තෙරුවන් සරණයි ලක්වැසි සියලු දෙනාටම. අද උතුම් උඳුවප් පුර පසළොස්වක් පොහේදා අපි තථාගතයන් වහන්සේ උපන් ලුම්බිනියේ ඉඳලා විශේෂ කිරි ආහාර පූජාවන්, පැන් පූජාවන්, ඒ වගේම විශේෂ මල් පූජාවන් පූජා කරලා ලක්වැසි සියලු දෙනාටම සෙත් පැතුවා. ඉතින් මේ මොහොතේ ධාතු මන්දිරයේ ඉඳලාත් ලුම්බිනි මහා විහාරයේ වැඩ සිටින සර්වඥ ධාතුන් වහන්සේලාට හා මහරහතන් වහන්සේලාගේ උතුම් වූ ධාතුන් වහන්සේලාටත් විශේෂ කිරිආහාර පූජාවන් පූජා කරලා මල් විශේෂ පූජාවන් පූජා කරලා මල් මාලාවන් අපේ අයහපත් කාලගුණ හේතුවෙන් පීඩාවට පත් වෙච්ච හැම දෙනාටම ආශිර්වාදයන් සිද්ධ කළා. ලංකාවට සෙත් පැතුවා. ලොවාසී සත්වයන්ටත් සෙත් පැතුවා. ඉතින් මේ මොහොතේදී නැවතත් අපි ආශිර්වාදයන් සිද්ධ කරනවා. එහෙනම් සර්වඥ ධාතුන් වහන්සේලාට හා මහරහතන් වහන්සේලා ගෞතම ධාතුන් වහන්සේලාට විශේෂ මල් පූජාවන්ද පූජා කරලා, ඒ වගේම කිරි ආහාර පූජාවන්ද පූජා කරලා, පැන් පූජාවන්ද පූජා කරලා ලබාගත් වූ සියලුම පුණ්‍ය ධර්මයේ බලයෙන්, ඒ වගේම රත්නත්‍රයේ අනන්ත ආශිර්වාද බලයෙන් අයහපත් කාලගුණ හේතුවෙන් පීඩාවට පත් වෙච්ච හැම දෙනාගේ ජීවිතේ ආරක්ෂා වේවා. උතුම් වූ ධාතුන් වහන්සේලාගේ අනන්ත ආනුභාව බලයෙන්, ඒ වගේම මේ පුණ්‍ය ධර්මයේ බලයෙන් හැම දෙනාටම කායික සැනසෙල්ල උදා වේවා, මානසික සැනසෙල්ල උදා වේවා, උතුම් සුවපත් බවම ලැබේවා, සැලසේවා. ඒ වගේම ලංකාවට සාමය, සතුට, සැනසෙල්ල උදා වේවා කියලත් ආශිර්වාදයන් සිද්ධ කරනවා. ඒ වගේම පීඩාවට පත් වෙච්ච ලොවවාසී සත්වයන්ටම හැම දෙනාටම සෙතක් ශාන්තියක් සැනසෙල්ලක්ම වේවා. ඒ වගේම අයහපත් කාලගුණ හේතුවෙන් මිය ගිය හැම දෙනාටත් ඔබ අප හැම දෙනාගේ නමින් මිය ගිය වර්ග පරම්පරාවේ සියලුම ඥාතීන්ටත් මේ පුණ්‍ය ධර්මය අනුමෝදන් කරනවා. හැම දෙනාම මේ පුණ්‍ය ධර්මය ලබාගෙන මුළු සසර ගමනම සැපවත් කරගනිත්වා. ප්‍රාර්ථනා බෝධියකින්ද උතුම් අමා මහ නිවනින් සැනසෙත්වා කියලා හැම දෙනාටත් අපි පින් දෙනවා, පින් අනුමෝදනාවන් සිද්ධ කරනවා. දෙවියන් සහිත ලොව වාසී සත්වයන්ටත් පින්වත් ඔබ අප හැම දෙනාටත් මේ ඝෝර භයානක වූ සසරින් එතෙර වෙන්නටද උතුම් අමා මහ නිවනින් සැනසෙන්නටද මේ කරගත්තා වූ සියලුම පුණ්‍ය ධර්මයේ ඒකාන්තයෙන්ම හේතු වාසනා වේවා කියලා නැවතත් අපි ලුම්බිනි මහා විහාරයේ වැඩ සිටින සර්වඥ ධාතුන් වහන්සේලාට හා මහරහතන් වහන්සේලාගේ උතුම් වූ ධාතුන් වහන්සේලාට පූජාවන් පවත්වලා, ඒ වගේම උදේ කාලේ තථාගතයන් වහන්සේ උපන් ලුම්බිනියේ ඉඳලා විශේෂ කිරි ආහාර පූජාවන්, මල් පූජාවන්, පැන් පූජාවන් පූජා කරමින් වන්දනාමාන කරමින් ආශිර්වාදයන් සිද්ධ කළා. මේ මොහොතේදීත් අපි ධාතු මන්දිරයේ ඉඳලා විශේෂයෙන් ලක්වැසි හැම දෙනාටම, ලොවවාසී හැම දෙනාටම, ඒ වගේම රටට, ජාතියට, සම්බුද්ධ ශාසනයට ආශිර්වාදයන් සිද්ධ කළා. තෙරුවන් සරණයි හැම දෙනාටම. මම නේපාල් ලුම්බිනියේ ධම්මසිද්ධි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි.